right. අද මම කතා කරන්න යන්නේ ඔයාලට හැමෝටම වැදගත් වෙයි කියලා හිතන ලෙසන් එකක්. මේක බෙනි ලොවිස් කියන කෙනාගේ රිසර්ච් ටයිප් එකේ ආටිකල් එකකින් තමයි මේක නිර්මාණය කරේ. මම මේක ඉවරලාවට ලෙක්චර් නෝට් එක දෙන්න. ඒකත් බලන්න. How to overcome your fear of speaking English. ඒතකොට ඉංග්‍රීසි විතරක් නෙවෙයි. භාෂා ගොඩකට කොහොමද ඔයා මුහුණ දෙන්නේ කියලා. මෙයා බෙනි ලොවිස් කියන කෙනා භාෂා ගණනාවක් ඉගෙන ගන්න පුළුවන් වෙන්න තමයි මේ ලැන්ග්වේජ් හැකින් කියන එක එයා ක්‍රියේට් කරේ. මම මේක අසුරෙන් තමයි මම හරි ගැස්සුවේ මගේ කෝස් එක. તો මේකේ මම කතා කරනවා ඔයාලට තව කෙනෙක් හම්බෙලා ඉංග්‍රීසි වලින් කතා කරනකොට මොකද්ද කොහොමද ෆී එක නැති කරගන්නේ කියලා. මේ ෆී කියන එකට කෙනෙක් ඩෙෆිනිෂන් එකක් දීලා තියෙනවා false evidence appearing real. වැරදි සාක්ෂි පෙන්වනවලු ඇත්ත විදියට. එතකොට තමයිලු බයක් කියලා කියන්නේ එක්කෙනෙක් එක අදහසක්. ඒ වගේ තව ගොඩාක් තියෙනවා. මම නිකන් දැන් ඉන්ට්‍රස්ට් එකට මෙන්න මේ ටික තමයි මම අද කවර් කරන්න යන්නේ. කොහොම කවර් කරන එකක් නැති වෙයි. සරලව පොඩි කොටසක් කවර් කරනවා. ඉතින් ටික පස්සේ දවසක කරනවා. I cover two types of situations. එතකොට තමයි speaking one to one, speaking in group. එතකොට ඕනෑම speaking or when you speak in English with people, other people කනිකත් ඉංග්‍රීසියෙන් කතා කරනකොට එක්ක one on one conversation එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් group conversation එකක් වෙන්න පුළුවන්. ඔය දෙකකින් එකක්. But specific phrases and expressions based on the context of where you speaking. එතකොට මේ දෙක location එකයි එතන තියෙන දේ අනුවයි වෙනස් වෙනවා. ඕක තමයි ඉංග්‍රීසි කතා කිරීම. ඉංග්‍රීසි නෙමෙයි ඕනෑම දෙයක් කතා කරනකොට එක්ක තමන් අනිත් කාට one to one conversation එකක් එහෙම නැත්නම් speaking group conversation එකක්. එතකොට specific phrases and expression based on the context of where you speaking a location. ඒ කියන්නේ seeing someone restaurant, cafe, airport, school. ඒ වගේ දේවල්. එතකොට එක ගෑට්‍රික් සෙෂන්ස් වලින් ගොඩක් කතා කරනවා. events, the party එකක්ද, attending a wedding, concert, ඒ වගේ දේවල්. එතකොට මේවා ඔස්සේ අපි අද අපේ topic එක අරගෙන යනවා. How to get over the fear of starting a conversation in English. ඔයාලට මොනවා හරි අයිඩියා එකක් තියෙනවා නම් කියන්න. මේක ඕපන් ඩිස්කෂන් එකක් විදිහට ගැඹුරු සෙෂන් එකක් විදිහට එහෙම ලොකුවට අපි යන්න අවශ්‍ය නැහැ. ඔයා හිතනවාද කොහොමද මේ ෆියර් එක කඩා ගන්න, ෆියර් එක නැති කරගන්න? මේක රිසර්ච් ටයිප් එකේ පොයින්ට්ස් ටික මම ඉස්සරහට කියන්න. මැසේජ් එකක් කර දාන්න කොහොමද ඔයාලට තියෙන ෆියර් එක නැති කරගන්න? ENT සර්ජන් කෙනෙක් හිටියා ජයවර්ධනපුර හොස්පිටල් එකේ. මැඩම් කෙනෙක්. ලේඩි සර්ජන් කෙනෙක්, හරි ටැලන්ටඩ්, හොඳට hina වෙලා ඉන්න කෙනෙක්. එක පාටම නම මතක් වෙන්නේ. හරි හොඳ මැඩම් කෙනෙක්. එයා වෙනද තාමත් ඉන්නවා. ඒක ගොඩක් කල් හිටියා. එයා තමයි අපිට කියන්නේ මේ ප්‍රශ්නයක් අහන්න තියෙනවා මොකක් කර කියන්න තියෙනවා ඒක කියන්න. අපි නොකිය අපි බයට කියන්නේ ඒක කොහොම කියන්නේ. කන ගැන අපිට ENT ගැන ට්‍රේනින් එක තියෙනවා ස්ටුඩන්ට්ස්ලාට. එතකොට අපිට සති දෙකක ට්‍රේනින් එකක් තිබ්බ එයාට. ඒ වගේ කන ගැන තියෙනවා. ඉතින් අපි ස්පෙෂලායිස්ඩ් ලොකු ඒරියා එකකින් අපි එක එක අහන්නේ ප්‍රශ්න අහන්නේ බයට ඉන්නවම ඉන්නවා. එයා කියනවා අහන්න ගියොත් වචනයක් ආවොත් ඇතෙක්. ඔහොම කිය ඉතින් හැමදාම කියනවා. ඒනට අපි කවුරුවත් දන්නේ නැහැ මේකේ තේරුම. එයා කියනවා ඒ කියන්නේ මිනිස්සෙක් ඇතෙක් අරගෙන යනවලු පාරේ. තව දෙනෙක් කතා කර කර ඉන්නවලු. මං අර ඇතාර මිනිස්සගෙන් ඉල්ල ගන්නවා කියලා. මේ ඊට පස්සේ යනවා කොහොමද ඉල්ලගන්නේ කියලා. මං ගිහලා මේ මිනිස්සගෙන් ඉල්ලනවා කිව්වා. ඇතා දෙන්න කියලා. ඊට පස්සේ යකෝ එහෙම දෙයිද ඇතෙක් කියලා. ඉතින් මිනිස්සු ගියොත් වචනයක් ආවොත් ඇතෙක් නේ කිව්වා. ඒ වගේ මේ මැඩම් තමයි කිව්වේ ENT සර්ජන්. ඉතින් ඒක කියන්නේ ගොඩක් එක්ස්පීරියන්ස් හින්ද වෙන්නේ නැති. ඒ වගේ ඔය කතා කරනකොට ඔයාට ඔපචුනිටිස් එනකොට ඒව අතාරින්න යන්න එපා. මේක හොඳම අවස්ථාව නෙමෙයි. පස්සේ කරනවා. පස්සේ කල් දානවා. තව ටිකක් ප්‍රිපෙයාර් වෙලා එනවා. එහෙම කියලා හිතන්න එපා. හැම වෙලාවෙම try කරන්න opportunities with a prepared mind. ඉතින් පොඩි idea එකක් තියාගෙන plan කරලා යන්න බලන්න. එතකොට මම මේකේ කියනවා කොහොමද conversation එකක් පටන් ගන්නකොට fear එක නැති කරගන්නේ. මේ steps ටික ඔයා මතක තියාගන්න. Be friendly. Number 1. ඔයාට friendly වෙන්න නැතුව ඔයාට කතා කරනකොට ඒක boring. හොඳට hina වෙන්න පුළුවන් වෙනවා. හරි. සාමාන්‍ය hina වෙලා friendly වෙලා කතා කරන්න how to be friendly ඒවා අපි වෙනම කතා කරමු. Take the pressure off. ඉතින් මේක විස්තර කරන්න යන්න ඕනේ. ඔයා මතක තියාගන්න ඔයාට ඕනම තැනක කතා කරන්න අවස්ථාවක් ආවොත් මොනවා හරි opportunity එකක් අවස්ථාවක් ඔයාට ආවොත් ඔයා මේ පහ මතක තියාගන්න. දල වශයෙන් ඒක handle කරන්න.
මෙන්න මෙහෙම පහක් තියෙනවා කියලා. ඒතකොට මේ පහ ඔස්සේ වට ඔලුවට આવත් ඔයාලට ඒක හැන්ඩල් කරන් යනවා. ඒක 100% රිසර්ච් බේස් ගැරන්ටීඩ් එක. ඒක මේක හරි අති වැදගත් මේ ලෙසන් එක. ඉංග්‍රීසි ක්ලාසස් වල මේ ලෙසන්ස් කරන්නේ මම දැකලා නැහැ කරනවා. මේක ලැන්ග්වේජ් හැකින් ඔය පිටරට පාඨමාලාවක තිබ්බ එක. තර be friendly, take the pressure off. Remember the world doesn't revolve around you. Be honest. Avoid closed loop questions. ඔය පහ මතක තියාගන්න. Be friendly, take the pressure off. Remember the world doesn't revolve around you. Be honest. Avoid closed loop questions. ඔය ටික මතක තියාගන්න මම කියන්න මොනවද කියලා. Be friendly. එතකොට මේකේ මම ලොකුවට විස්තර කරන්න යන්නේ ටියුට් එකේ තව ටිකක් විස්තර එකක් දාලා තියෙනවා කතා කරන්න. ඒක ෆ්‍රෙන්ඩ්ලි වෙන එක සාමාන්‍ය ටිප්ස් ටිකක් එක සාමාන්‍ය නැචරල් දෙයක් විදිහට ඒකේ අයිඩියා එකක් අපි දීලා තියෙනවා. එතකොට be friendly number 1. number 2 take the pressure off. දැන් ඔයා කාත් එක්ක හරි කතා කරන්න යනවා නම් ඔයා හිතනවා මෙයා කතා කරන්නේ නැති වෙයිද? එයා මොනවා හරි හිතයිද? එහෙම නැහැ. දැන් එයා කතා කරන්නේ නැත්නම් ලෝකේ බිලියන 8ක් ජනගහනය ඉන්නවා. 8.1 බිලියන්. ඒ කියන්නේ බිලියන 8.1ක් මේ ලෝකේ ජනගහනය ඉන්නවා. අපේ අය ලංකාවේ නිතර පුරුදුලා ඉනවා කවුරු හරි තමන් එක තරහ වුණොත් කවුරු හරි මොනවා හරි කිව්වොත් අප්සෙට් ගහන්න. කවුරු හරි ඉංග්‍රීසි බෑ කිව්වොත් හරි මොනවා හරි බෑ කිව්වොත් හරි අප්සෙට් හිතන්න පුරුදුලා ඉන්නවා. නමුත් මතක තියාගන්න මේ පුද්ගලයා විතරක් නෙවෙයි මේ ලෝකේ ඉන්නේ. ලෝකෙ මිනිස්සු බිලියන 8.1ක් ඉන්නවා. 8 billion. World population has reached 8 billion on November 15 of 2022 according to the United Nations. Research එක බලවට පස්සේ 8.1 billion බිලියන 8ක් ඉන්න ලංකාවේ ඉන්නේ කෝටි කීයද කෝටි 2යි. චීනි ජනගහනය කීයද මෙතන මට වඩා හොඳ දන්න අය ඇති. කවුරු එක්කෙනෙක් කියන්න බලන්න මේක පොඩ්ඩක් බෝරින්ග තියන එකපාරට නිකන්. චීනි ජනගහනය අයිඩියා එකක් තියන්න කෝටි කීයද? මැසේජ් එකක් කර දාන්න නැත්නම් කියන්න. කොටද කවුරුත් දන්නද චීනි ජනගහනය? ඔකම මතක තියන් ඉන්නේ මේ ප්‍රොෆෙසර් කෙනෙක් කිව්වා මොකද්ද දේශනාවකදී 33 කෝටියක් දෙවි දේවතාවෝ චීනයට බැස්සොත් එක දෙවියෙක් එක්ක බදන්න චීනු 5 දෙනෙක් ඉන්නවා කිව්වා. ඒතර 5 අරක් 33 150 160 යන්නේ මම මතකද? ඒක කෝටි 160 ගාණක් ඉන්නවා චීනේ. ඒක අපේ කෝටි 2යි 160 ගාණ චීන ජනගහනය හා. එතකොට ඒ වගේ ලෝකෙ බිලියන 8.1ක් ඉන්න එකෙන්ද එක්කෙනෙක් එක්ක කතා කරන්න කියලා. එයා කතා කරේ නැත්නම් upset වෙන්න දෙයක් නැහැ. Just move to next one. Talk with them. If one country rejected you, move to next country. It will be a new opportunity. Don't give up. අතාරින්න එපා. ලෝකේ හැරේ ලොකුයි. හිර වෙලා පොඩි වෙලා ඉන්න එපා. රනිල් වික්‍රමසිංහ රට හදනකම් කියලා හිර වෙලා ඉන්නත් එපා. එළියට ඇවිල්ලා බලන්න අපිටම අපේ රට දියුණු කරන්න පුළුවන් වෙයි කට්ටියම හොඳට එඩියුකේට් වෙලා આવොත්. right. එතකොට මට කියන්න ඕනේ take the pressure off. බොරුවට pressure එක ගන්න එපා ඇඟට. කවුරු හරි මොනවා හරි කිව්වොත් මෙයා කතා කරයි නැති වෙයි. මං ඉන්ටර්විව් එකට ගියොත් මාව රිජෙක්ට් වෙයි. මේ කම්පැනියෙන් මාව මේවා කරයි. අද රස්සාවෙන් මට බැන්න. නර්ස් කවුරු හරි බැන්න. හොස්පිටල් එකට ගියොත් මෙයා බැන්න. සිකියුරිටි බැන්න. ප්‍රෙෂර් එක ගන්න එපා. මම ඉංග්‍රීසිත් එක්ක අනිත් ඒවත් ෂේප් එක දාලා දෙන්න. ප්‍රෙෂර් වෙන්න එපා කිසිම වෙලාවක. feeling pressure, stress, diabetes එන්න පුළුවන්. කොලෙස්ටරෝල්, ආතරයිටිස්, heart attack ඔය ඔක්කොම එන්න පුළුවන්. ප්‍රෙෂර්, chronic pressure එකකින්ද cytokines වැඩි වෙලා ඉංග්ලන්ඩ් වල රිසර්ච් ලෙවල් එකේ තියෙනවා. නහර වලට ඩැමේජ් වෙලා ගොඩාක් ප්‍රශ්න එන්න පුළුවන්. ප්‍රෙෂර් වෙන්න එපා. ඒ වගේම ඉංග්‍රීසි කියන්නේ පොඩි දෙයක්. just language එකක්. If you feel to talk in English, just talk in English. When you take a call to your company, call company. When you go to bank, අතරම ATM කාඩ් එක දැම්මට පස්සේ අර ඉංග්‍රීසි තෝරන්න. සිංහලෙන් එහෙම ඒ වගේ පුළුවන් හැම එකම ඉංග්‍රීසි වලින් කරා. බය වෙන්න එපා. අරයා මෙයා කිව්වා කියලා. ප්‍රෙෂර් අයින් කරන්න. පළවෙනි එක be friendly. ඒක බලන්න ටියුට් එකේ කොහොමද කියලා. Second එක take the pressure off. Third one, remember the world doesn't revolve around you. හිතන්න එපා මේ ලෝකෙම ඔයාගෙන තමයි දැන් බලාගෙන ඉන්නේ. ලෝකෙම ඔයා දිහා බලාගෙන ඉන්නේ. දැන් මම කතා කරන්න කිව්වොත් ඉංග්‍රීසි වලින් කතා කරොත් ඔක්කොම දැන් මට hina වෙන බලන් ඉන්නේ. ඔයා මෙතන ඉර නෙවෙයි. ඔයා දිහා එච්චර බලන් ඉන්නේ. ඔයා හිතනවා සමන සරල මිනිසෙක්. බිලියන 8.1ක් ජීවත් වෙන ලෝකේ ඔයා සරල මිනිසෙක්. ඒක නිසා ඔයා මතක් කරගන්න මම සරල මිනිසෙක්. එතකොට
මේක මෙච්චරයි. එච්චර ගණන් ගන්න දෙයක් නෑ. මේක මේ මෙයාගේ රිසර්ච් ලෙවල් එකේ මම හදලා කියන එකක් නෙමෙයි. මේ පොයින්ට්ස් පහ මම මේ තියෙන විස්තරත් එක කියන්නේ. Remember the world doesn't revolve around you. Right. Fourth one. I'm coming to fourth one. Be honest. Be honest කියන්නේ මම මොන හරි දෙයක් ගැන කතා කරන්න යනවා නම් මේක මිනිස්සෙක් කිව්වොත් දැන් ඒක උදාහරණයක් විදිහට කියනවා දැන් ඔයා කතාව දැන්ගදී මට පූසෙක් ඉන්නවා. එහෙම කිව්වොත් දැන් ඇත්තටම ඔයාට පූසෙක් නැත්නම් දැන් කතාව දිගට කරන් යද්දී ඔකේ කෑම ගැන කතා කරද්දී ඒක හොඳට උනේ එකපාරක් ප්‍රොෆෙසර් ආලෝකපතරණ කියන මහාචාර්යවරයාත් එක්ක මට අපොයින්ට්මන්ට් එකක් තිබ්බා. මටයි තව ડોක්ටර් කෙනෙකුට අපි දෙන්නට අපොයින්ට්මන්ට් එක තිබ්බා. What are the hobbies කියලා ඇහුවා. එතකොට මම ඒ දවස්වල මොකද hobbies කරන්නේ? මම කිව්වා reading books, searching everlasting happiness එක හොයනවා. එතකොට reading some dharma books, meditation ඔබ තමයි මම කිව්වේ. එතකොට මෙයා මගෙන් ප්‍රශ්න අහනකොට මම කිව්වා මම මේ දවස්වල මේව කරේ. ඒක හැබැයි අර hobbies එයා බලාපොරොත්තු වෙච්ච hobbies නෙමෙයි. ඇත්තට මම ඒ දවස්වල medical faculty අන්තිම මැද හරිය කාලේ මම එක බුත් ස්පෝර්ට්ස් අනමනම් කරේ නෑ. මුල් කාලේ කරලා කරා. පස්සේ මම වෙන සයිඩ් එකකට ගියපින්ද කරේ නෑ. එතකොට අනිත් එක්කෙනා මොකද කිව්වේ? එයා කිව්වා එයාගේ හොබි එක මොකද්ද? taking photos. එතකොට photos ගන්න අර කැමරාව වලින් photographer කෙනෙක් තමයි හොබි එක. ඉන්ටරෙස්ටිං අර කට්ටිය කැලේ ගිහලා ෆොටෝ ගන්න. දැන් මොකද කරේ? සර් අහනවා ලෙන්ස් එකේ කොහොමද ඩයමීටර් එක? ලෙන්ස් එකේ වර්ගය මොකද්ද? කැමරා එකේ වර්ගය මොකද්ද? ඔක්කොම හිර වුණා ඉතින්. එතනින් එහාට ඉන්ටර්විව් එකම හිර වුණා. මම ඉතින් ඒක අර ඉංග්‍රීසිත් බෑ මෝඩය වගේ. මං ඉතින් කිව්වා ධර්ම books බලන් ගොඩ ආනන්ද මෛත්‍රී තේරෝස් ධර්ම books this book that book ගගා හරි මං කියලා මං ඒක හොඳට සක්සස් වුණා. පස්සේ ඉතින් ඉංග්‍රීසි ඩෙවලොප් කරා. සරුත් සපෝට් එක දුන්නා. නමුත් අරයා ඉංග්‍රීසි මීඩියම් පොඩි කාලේ ඉඳන් ඉගෙන ගන්න තියෙන්නේ. එයා just post විදිහට කිව්වා I'm just a photographer. I'm interested in photograph කිව්වා. දෙකයි කිව්වේ. කැමරා එකේ සයිස් වර්ගය මොකද්ද? ලෙන්ස් එක මොකද්ද කියලා අහනකොට ඉතින් එහාට සම්පූර්ණ sad story එකක් තමයි තිබ්බේ. ඒක නිසා මට තියන්න be honest. අවංක වෙන්න. මං කියලා කතා කරන්න ඔයාලට කතා කරන්න පුළුවන් මොන ලැන්ග්වේජ් එකකින් වුණත් ඊට පස්සේ. දන්න දේ ගැට ගහලා කියන්න පුළුවන්. right. එතකොට number 1 be friendly. Number 2 take the pressure off. Number 3 remember the world doesn't revolve around you. Number 4 be honest. එතන මගේ උදාහරණත් එක්ක වලගෙන ප්‍රයෝජනවත් වෙයි කියලා හිතලා. right. Last one avoid closed loop questions. මේක හරිය ඉම්පෝටන්ට්. ඔයා කාත් එක්ක හරි කතා කරන්න යනවනම් මේක කියන්නේ කන්වර්සේෂන් එකක් ස්ටාර්ට් කරගෙන අපි හිතමු ඔයා කතා කරන්න කැමති කෙනෙක් ඉන්නවා. ඔයා ගිහලා කතා කරනවා. ගිහලාවම ඔයා closed loop questions and open ended question කියලා දෙකක් තියෙනවා. ඒතකොට අපි උදාහරණයක් දෙමු. what කියන ඒවා නැත්නම් who කියන මෙහෙම නෙමෙයි ඊට වඩා ලස්සන තියෙනවා අපේ ටියුට් එකේ සයිස් වලට එක්ස්ප්ලেইন කරනවා. what කියන එක කිව්වොත් මොකද්ද? who කියන්නේ කවුද? who is that man කිව්වොත් නම දන්නවද නැත්නම් නැහැ. අපි හිතමු අපි දැන් හොස්පිටල් එකේදී patient කෙනෙක්ගෙන් අහනවා මෙහෙම අහනවා කියන්නකෝ. බත් කෑවට පස්සේද බඩ රිදෙන්නේ? බත් කෑන්න කලින්ද බඩ රිදෙන්නේ? කියලා ඇහුවොත් ඔය ප්‍රශ්නේ මම ඇහුවොත් patient කෙනෙක්ගෙන් බඩ රිදෙලා ඉන්න patient කෙනෙක්ගෙන් එයාට දෙන්න පුළුවන් එක ආන්සර් එකයි තියෙන්නේ. කිටි ආන්සර් එකක්. කොහොම කරත් කතාව වැදගෙන යන්න බෑ patient එක close ended question එකක්. බත් කෑවට පස්සේද බඩ රිදෙන්නේ? බත් කන්න කලින්ද බඩ රිදෙන්නේ? මම targeted කරලා අහන්නේ. ඒක open ended question එකක් නෙවෙයි. හැබැයි මම patient ගෙන් අහුවොත් මට කියන්නකෝ පොඩ්ඩක් බඩ රිදෙන එක ගැන. ඒතර ડોක්ටර්ස්ලා විශේෂයෙන් ට්‍රේනින් කරනවා open ended question close ended question අතර හැම ලෙවල් එකකම ඔක ට්‍රේන් කරන්නේ නෑනේ. ඒතර ඉංග්‍රීසි කතා කරන එකෙත් මේ බෙනි ලුයිස් කියන කෙනා කියන්නේ open ended question close ended question කියන එක හරි වැදගත්. අපි open ended question කියලා අපි සාමාන්‍යයෙන් අපි තුමු වයසක ආච්චිලාගෙන්ම අහන්නේ නැහැ ටාගට් කරගෙන අහන මොකද එයාලා ඊට පස්සේ දිග කතාවක් කියලා අන්තිමට තමයි පුතේ ඉතින් දානේ ගෙදර ගිහිල්ලා ඊට පස්සේ අර බස් එකේ ඇවිල්ලා එන විස්තරයක් අහලා අන්තිමට කියනවා මේක මේ කකුලේ අමාරුවක් හින්දා තමයි හොස්පිටල් එකට ආවේ කියලා. එතකොට ආච්චි මොකද අද ආවේ කියලා ඇහුවොත් ප්‍රශ්නේ ආච්චි මේ කොතනද රිදෙන්නේ මොකද්ද ප්‍රශ්නේ කියලා එතකොට ටාගට් කරලා අහනවා. ඒක depending on the situation ඒ අදාළ ස්ථානයත් එක්ක ඔයා දැනගන්න ඕනේ කොහොමද open ended question. ඒක මම මේ ටියුට් එකේ විස්තර කරලා තියෙනවා. උදාහරණයක් විදිහට අපි තව කිව්වොත් අපි තුමු මට කෙනෙක් හම්බුනොත් අපි කන්වර්සේෂන් එක යන ගමන් නම් මම අහනවා එයාගෙන් දැන් මට කතාව ඇදගෙන රෙගලින් ඇදගෙනම යන්න ඕන නම් මම මේ පටන් ගන්න විදිය නෙමෙයි කියන්නේ මැදදී
What do you think about current political situation in Sri Lanka? අපි තුමු දැන් ඔයාලා දැන් මෙතන ඉන්නවනේ කීප දෙනෙක්. ඔයාලා එක්කෙනෙක් මාත් එක්ක ඉංග්‍රීසි වලින් කතා කරගෙන මම අහනවා. දැන් මට ඕනේ ඔයාව තියාගන්න. ඔයාලට තව ටිකක් ඔයත් එක්ක කතා වැදගෙන යනවා ඉන්ටරෙස්ටඩ් නම්. What do you think about current political situation about Sri Lanka? ඒතකොට ඒක පොඩ්ඩක් ඔයාලට තව පැයක් දෙකක් තුනක් වුණත් කතා කරගෙන යන්න පුළුවන්. ඒක open ended question එකක්. ඔන්න ඔය වගේ මතක තියාගන්න. ඒතකොට පහ කවර් කරා අපි මෙතන. Be friendly. Take the pressure off. Remember the world doesn't revolve around you. Be honest. Avoid closed loop questions. ඔය පහ මතක තියාගන්න. දල වශයෙන් හොඳටම ප්‍රැක්ටිස් කරන්න. දල වශයෙන් මතක තියාගන්න ඔය පහ පොයින්ට්ස් පහක්. එතකොට ඔයාලට නිතර ඉස්සරහට වගේ අපි ස්පීකින් ට්‍රේනින් එනකොට ඔක හරි වැදගත්. Right. Next one. Conversation starters for speaking one to one. එතකොට අපි දැන් කතා කරන මුලින්ම one on one conversation. දෙන්නෙක් එක කතා කරනවා නම් මේකේ ස්ටෙප් 8ක් කියන. ඔයාලට කාත් එක්ක හරි බිස්නස් එකක හරි කවුරු හරි ඔයා කැමති කෙනෙක් ඔයා ඉන්ටර්විව් එකට මොනවා හරි දෙයකට යනවා නම් ඔයා කැමති කෙනෙක් එක්ක ඔයා දිගට කතා කරගෙන යන්න අවශ්‍ය නම් ඔයාලට මේ scientific methods දැනගෙන ඉන්න එක හරි වටිනවා. Starting the conversation, elaborating on topic. අදාළ topic එක ගැන පොඩ්ඩක් අදලා විස්තර ටිකක් කියනවා. Extending the conversation with more question. ඒක තව ටිකක් විස්තර කරනවා. Exploring topic further. තව ටිකක් ඒ මාතෘකාව තව ටිකක් explore කරනවා. කියන්නේ විදහා දක්වනවා. Asking for options. අපි යාගෙන් තව options අහනවා. ඒක ඉවරයි නම් ඒ topic එක තව ඇදගෙන යන්නම බැරි නම් 6 වෙනි step එක මොකද කරන්නේ? Changing the topic. topic එක කොහොමද අපි smoothly change කරන්නේ? එයාට කරදරයක් නොවන විදිහට යාගේ හිත රෙදෙන්නේ නැති විදිහට යාට එපා වෙන්නේ නැති විදිහට කොහොමද topic එක change කරන්නේ? දැන් මේක topic එකක් අල්ලගෙන දැන් step 5කින් කොහොමද ඇදගෙන ආවේ? Starting the conversation. පටන් ගත්තා. Elaborating on topic මොකක් හරි topic එකක් ගැන දැන් විස්තර කරන්න පටන් ගත්තා. ඒක තවදුරටත් දිග්ගස්සලා ප්‍රශ්න ටිකක් ඇදලා ගත්තා. තවදුරටත් explore කරා එක. Starting, elaborating, extending, exploring. ලස්සනට වචන ටික දාලා තිනවා. Then asking for option. එයාගෙන් asking for opinion. එයාගේ අදහසත් අපි අහනවා. ඊට පස්සේ the sixth part එක තමයි changing the topic. If you want to change the topic, then you can change the topic smoothly if you know these tips. Inviting your conversation partner to talk longer. ඔන්න topic එක change කරලා අපි partner තවදුරටත් කතා කරන්න කතා කරනවා. Closing the conversation. කොහොමද අපි conversation එක close කරන්නේ smoothly හරියට කරන්නේ කොහොමද? ඔකත් වැදගත්. Right. Next one. අපි බලමු මේකේ. දැන් පළවෙනි එක අපි කතා කරේ starting the conversation. මෙන්න ඔයාලා හොඳට බලාගන්න මොනවද මේ starting tips. The best way to start up a conversation with someone you don't know is to ask a question that is not too personal. හම්බුන ගමන් කවුරු හරි අහනවා personal ගොඩක් පෞද්ගලික දේවල් අහන්න යන්න එපා. Here are some examples of polite questions you can ask to get things going. තමයි කරුණාවන්තව අහන excuse me සමාවෙන්න. Do you have the time? වෙලාව තියෙනවද? Do you know what time it is? වෙලාව කීයද? එතකොට සාමාන්‍යයෙන් do you know what time it is? ඒක idea එක excuse me කියලා ඔන්න පොඩි starting එකක් පටන් ගන්න ක්‍රමයක් මේ කියන්නේ tip එක. Hi. Is this seat taken? කොහෙද බස් එක හරි මොනවා හරි යනවා නම් නැත්නම් ඔයා කොතෙන්ට ගිහලා වාඩි වෙන්න හදනවා නම් ඔයාලත් එක්ක කතා කරන්න පටන් ගන්නවා නම් වාඩි වෙලා දෙන්න කතා කරන්න නැතුව යනවට වඩා හෝ වාඩි වෙලා ඉන්නවට වඩා වාඩි වෙනකොට පටන් ගන්න පුළුවන්. Is this seat taken කියලා පටන් ගන්න පුළුවන්. එහෙනම් මේ seat එකේ කවුරු හරි ඉන්නවද? If the answer is no, then you can follow up with do you mind if I sit here? එයා කිව්වොත් කවුරු හරි නැහැ කියලා. Do you mind? ඔයාට කමක් නැද්ද මම මෙතන පොඩ්ඩක් වාඩි වුණාට? බලන්න කොච්චර politeද කියලා. මේ ඉංග්‍රීසි දණන් හිටියා කියලා කට්ටියට කරන්න බෑ. දැන් අද මම ට්‍රේන් එකේ ගියා සුදු ඉන්නවා. ඒක හැමෝම එක වගේ නෑ. මේ වගේ polite විදිහට හැමෝම දන්නේ නෑ. ඉතින් මේ වගේ pardon me සමාවෙන්න. Do you know what time this place closes? කෙනා කොතන හරි තැනක ඉන්නවා නම් එයා එතන දාන්න කියන assuming you are in place of business හරි මොනවා හරි restaurant cafe මොනවා හරි තැනක ඉන්නවා නම් එතකොට එයාට පටන් ගන්න. එතකොට අහන්න පුළුවන් do you know what time this place closes? Even better, start a conversation by noticing something about the other person and commenting on in a nice way. එතකොට මේක ගෑන් ළමයි ගොඩක් කාන්තාව පාවිච්චි කරන සිස්ටම් එක. Here are some examples. Whatever you see in මොනවා හරි දැක්කොත් අපි තුමු ඇඳුමක් මොකක් හරි කියලා. That's a really nice hat. That's a really nice dress. It's a really nice shoe pair. එතකොට මොනවා හරි ගොඩක් කාන්තාව එහෙම කියලා කතා කරනවා මම දැකලා තියෙනවා.
තොර එහෙම කියලා කතා කරාට පස්සේ ඇඳුම ගැන can I ask where you got it? ඒක අතරම ලස්සන හැට් එකක් තොප්පියක් ඒක can I ask මට අහන්න පුළුවන්ද ඔයා කොහෙන්ද ඒක ගත්තේ කියලා? I really sorry. කියන්නේ අරයක් දෙන්න. හරි sorry. අපේ තාත්තා ලංකාවේ ඉඳන් කතා කරේ මේ මගේ අර hacking into active voice වීඩියෝ එක අහුවෙලා යාට. මම මේ ක්ලාස් එකේ ඉන්න ඉන්නේ මේ හොඳට අහගෙන ඉන්නවලු එහෙම කියලා කිව්වද. එයා පළවෙනි පාර දැකලා තියෙන්නේ මම උගන්වනවා. right. හරි අපි හිටියේ phase 1 starting the conversation. okay. ඒ තාත්තත් UK ඉන්නේ දැන් ඉස්සරහට මගේ graduation එකට මම වීසා හදලා දෙන්න ඉන්නේ. ඒකෙන්ද දැන් එයාත් ඉංග්‍රීසි ඉගෙන ගන්නවා තියෙ බල. right. හොඳයි හැමෝම okay. අපි directly move to the question. Pardon me. Do you know what time? ඒක අපි කතා කරා. Here are some examples. Whatever you see. මොනවද දැක්කොත් ඒක ගැන appreciate කරලා කතා කරනවා. මේක ගොඩක් කාන්තාව කතා කරන අතර තමයි මම දැකලා නැහැ මේල්ස් අයද. මම නම් පුද්ගලිකව අරක හොඳයි මේක හොඳයි කියලා කතා කරන්නේ. හැබැයි ජිම් වලදී කතා කරනවා කට්ටිය මේල්ස්ලා එහෙම තියෙනවා. හැබැයි මේක හොඳ method එකක්. scientific method එකක්. That is a really nice hat. Okay. Can I ask where you got it? ඒක I really like your shoes. Did you get them near here? That's a cool looking phone. Is it easy to use? හැබැයි මෙතන කිසිම තැනක බලන්න එයා price එක අහන්නේ. ඒකේ price එක අහන එක ethical නැහැ. හරිද? ඒතකොට එයා block වෙනවා. තැන කොහෙන්ද ගත්තේ? ඒක ලස්සනයි. ඒ ටික අහගෙන යනවා. ඒවා ethics. එතකොට price අහන්න යන්නේ ඒක irritating වගේ සමහර අය. ඇඳුමක් ගත්තම මේ ඇඳුම කීයද? ආර්කද එහෙම කියලා. killing direct prices එහෙම අහන්න යන්නේ නැහැ. right. එතකොට දැන් elaborating on a topic එක ගත්තා. දැන් පළවෙනි එක අපි කතා කරා start. මෙන්න start කරන්න ඔයාලට tips ටික හම්බුණා. Hacking system, right? Whatever the language you are talking, you can use these tips, right? The next one, the elaborating on a topic. Now that you have started talking, now that you have started talking, දැන් ඔයා පටන් අරන් තියෙන්නේ. elaborating දැන් ඔයා පටන් ගන්න පටන් is the seat taken කියලා හරි කොහමද දැන් වාඩි වෙලා දැන් පටන් අරන් තියෙන්නේ. You will need to elaborate on the established topic and continue talking. If they answer to your question, you can ask one or two follow-up questions to get more details, such as, is that store near here? Then you can store එක මොකක් හරි ගැන අහනවා. Is that store near here? එතකොට was it good value? Try to avoid asking for specific monetary amount. Specific ගාන අහන්න යන්න එපා of items. How much did it cost කියලා එහෙම අහන්න එපා. Good value එකක් තිබ්බද ඒක ලාභයිද? Is it cheap or good? එහෙම කියලා යනවා. As that can be considered rude. එතකොට හරියටම ටාගට් කරලා යනවා නම් ඒක rude කියලා තමයි සලකන්නේ. හරියටම මේකේ price එක කීයද? හරියට මට කියන්නකෝ. කීයද ගාන එහෙම ඒ වගේ සිංහලෙන් අවතරන්නේ. එතකොට was it good value? Do they have other colors available? Next, provide some context to why you asked them the question in the first place. Here are some examples. The reason I asked is because අන්න ලස්සන pattern එක. මේක English වලට වඩා pattern තමයි ලස්සන. The reason I asked is because I have been thinking about replacing my phone. මම අලුත් එකක් ගන්න මගේ ෆෝන් එක මාරු කරන්න මම හිතන් ඉන්නේ. ඒකයි මම වගෙන් ඇහුවේ. බලන්න කොච්චර පළයිද කියලා. I've been looking for a hat. මම තොප්පියක් ගන්න බලාගෙන හිටියේ. Like that to give to my friend. මගේ යාළුවෙකුට දෙන්න තෑග්ගක් විදිහට දෙන්න මම. Yeah. The shoes I have are getting worn out. දැන් පරණ මේකනේ යන්නේ. It's time to get a new pair. And as always, if someone is being helpful,
don't forget to thank them. එතකොට කවුරු හරි එහෙම ගාන කියලා හරි මොනවා හරි කියලා උදව් කරොත් don't forget to thanks them. Thanks for the suggestions. අන්න එහෙම කියන්නේ. ඒතකොට මේක කන්වර්සේෂන් එක මේ කන්ටිනියු කරන් යනවා. මේ හියුමන් මයින්ඩ් එකත් එක්ක ප්ලේ කරන විදිය තමයි අතර මේක තියෙන්නේ. එතකොට I appreciate the information. Thank you. That was really helpful. එතකොට ඔයාලා සිංගල් පාර්ට්නර් කෙනෙක් නම් ඔයා කැමති පාර්ට්නර් කෙනෙක්ගෙන් අහන්න පුළුවන් මේ ටයිප් එකේ questions. එතකොට එයාට ස්මූත්ලි ඔයාට කිට්ටු වෙන්න පුළුවන්. මේක හොඳට නරකට දෙකටම පාවිච්චි කරන්න පුළුවන්. ඒක නිසා ඔයාලා බලන්න හොඳට ඒක පාවිච්චි කරන්න. ඔයාලගේ ඉන්ටර්විව් වලට හරි කැමති ටාගට් එක ලස්සනට අචීව් කරන්න හොඳ පොයින්ට්ස් මේ. එතකොට මම යනවා next one එක. first one එක starting the conversation අපි කොහොම හරි පටන් ගත්ත මොනවා හරි කියලා. දෙවෙනි එක ඒක ඇයි ඇහුවේ කියලා අහලා shape එකේ ඒක උදව් කරන්න thank you කියලා කියා. දැන් කොහොමද තවදුරටත් කතාව දැන් යන්නේ? හරි ඉන්ටරෙස්ටිං මේක. අනින් හිතුවොත් කරන්න අමාරුයි. දැන් තවදුරටත් දැන් මෙතනින් ඉවරයි වගේනේ වැඩේ. ඊළඟකට කියලා බලමු. Extending the conversation with more questions on. You can usually tell when a person is losing interest. Then යාට දැන් එපා වෙගෙන යන්නේ. In the conversation. එතකොට if you reach that point, then what a point එකට ඇවිල්ලා නම් then excuse yourself and be on your way. දැන් එපා වෙන්න කලින් දැන් ඔයාලට තේරෙනවා යට එතකොට excuse me, thank you for talking with me, I really enjoyed it කියලා we'll see you next day කියලා shape එකේ යන්න. තවත් එපා කරන්න යන්න එපා. මොකද එයා busy වෙලා ඉන්න වෙලාවක වෙන්නදී පස්සේ දවසක ආයෙ කතා කරන්න. However, මොන වුණත් if you feel like the person may be receptive to a longer conversation, ඔයාලට තේරෙනවා මෙයා receptive, ඒ කියන්නේ එයා ග්‍රහණය කරගන්නවා. දැන් මෙයා longer conversation එකට යන්න ready වගේ නම් එතකොට then why not talk a bit more and get to know them better. ඇයි එහෙනම් ඉතින් එහෙම කැමති නම් කතා බහ කරන්න පොඩ්ඩක් කතා කරලා ඇයි ඒව දැනගන්න නැතුව යන්නේ කියලා අහන්නේ. දැනගන්න එක හොඳයි. Here are some more general questions you can ask to keep the conversation going. ඊට පස්සේ තරන් යනවා මේවා. මත තියාගන්න ඔයා කාත් එක්ක හරි ඔය ජීවිතේ ඕනම දෙයක දැන් කතා කරන්න යනකොට එයා ඉන්ටරෙස්ට් නැත්නම් ඒක ඇක්සෙප්ට් කරන්න. ජීවිතේ හැම දෙයක්ම දිනින්න අවශ්‍ය නැහැ. ඇක්සෙප්ට් කරන්න. පරාජය ඇක්සෙප්ට් කරන්න. ඒ ස්පෝර්ට්ස් වලින් පොඩි කාලේ ඉඳන් ළමයින්ට ස්පෝර්ට්ස් කරනකොට ඒක හරි වැදගත්. ජය පරාජය තේරුම් ගන්න එක. ඒතකොට ඇක්සෙප්ට් කරලා මූව් වෙන්න. එතනින් ඉස්සරහට යන්න. එතනම මේව කර ඉන්න අවශ්‍ය නැහැ. ලෝකේ හරි ලොකුයි. එතකොට එයා කවුරු හරි ඉන්ටරෙස්ට් එක ලෝස් වෙනවා නම් කමන්නේ. It's okay. Thank them and move on. එතකොට යාටත් okay, ඔයාටත් okay. එතකොට next one කවුරු හරි එහෙම ඉන්ටරෙස්ට් ඉන්නවවත් එක්ක කතා කරන්න. Then why not talk a bit more and get to know them better. right? එයා ලස්සනට කියන එක. ඇයි අපි තව පොඩ්ඩක් එයාත් එක්ක කතා කරලා තව ටිකක් එයා ගැන දැනගන්න නැතුව යන්නේ අපරාධ. Are you from this area? ඔන්න අලුත් shape එකේ So what do you do for living? What do you do for a living? මොනවද ජීවත් වෙන කරන රස්සාව? What brings you here today? අද මොන හේතුවද ඔයාව මෙතන ගෙනාව? ඒ කියන්නේ අයියද ඔයා මෙතෙන්ට ආවේ කියන එක මේ ලස්සනට අහලා තියෙනවා. What brings you here today? මොනවද ඔයාව මෙතෙන්ට ගේන තරම් වැදගත් දෙයක් තිබ්බේ? Do you come here a lot? ඔය නිතරම මෙතෙන්ට එන කෙනෙක්ද? අන්න මේ points කටපාඩම් කරලා මතක තියාගත්තොත් ඔයාට ලොකු දේවල් achieve කරන්න පුළුවන් business පැත්තට හැම පැත්තටම මිනිස්සුත් එක්ක deal කරනවා නම් ඔය human handling නම් very important. So each of these questions can be used to extend the conversation. මේවා තියෙනවා පටන් අරගෙන අර කතාව ගියාට පස්සේ third step extend කරන්න. And learn more about the other person. The idea here is to find common points of interest. මෙහෙම කතා කරන එකේ idea එක තමයි ඔයත් එයාත් දෙන්නම පොදුවේ කැමති. ඔයත් එයාත් දෙන්නම පොදුවේ කැමති මොනවටද කියලා point එකක් අහුනොත් එතනින් එයාට conversation එක යනවා. එතකොට එතකොට අපේ class එකේ ඉන්නවනේ දැන් මම කරන්නේ ඉස්සර ඇත්තටම foreigners ලා ඉන්නවනේ තැන් ලංකාවේ ඉන්නකොට මම ගිහලා යාළුවත් එක්ක කතා කරනවා. ඔය වගේ tips use කරලා කතා කරනවා. දැන් යාළුවත් කතා කරනවා සමහරවිට මට තේරෙන්නේ නැහැ. ලස්සනම උදාහරණයක් මම කියන්නම්. ඉස්සර ඉඳන් මට ඉංග්‍රීසි කතා කරන්න ඕමනාව තියෙන හින්දා මම මතකයි A level ඉවරලා කැම්පස් යන්න කිට්ටුවක ඉන්නකොට හරි නෑ O level කාලේ. O level මොන හරි ඒ කාලේ මට ඉංග්‍රීසි බැරි කාලේ. හොඳටම බැරි කාලේ මේ ගාල්ල ගිහිල්ලා එනකොට බීච් එකයි නවත්තලා දෙනවා foreigners ලා වගේක් හිටියා දෙන්නෙක් විතර.
එතකොට මොකද කරේ අපේ මාමලා කට්ටියක පුතේ යන සුද්දෙක් ඉන්නවා ගිහලා කතා කරා. ඊට පස්සේ මම ගිහලා ඉතින් කතා කරා. මම මොකද කිව්වේ මුළු විනාඩි 3ක් විතරම ඇහුවේ what's your name කියලා විතරයි. ඇයි මොහොතේ සද්දෙට ඇහෙන්නේ නැහැ උට. what's your name මිනිහා තව මොකක්ද එකක් කියනවා. ආයෙ මම what's your name කියලා. විනාඩි 3ක් 2කමාරක් විතර what's your name විතරයි. ඊට පස්සේ ඉතින් මම ආවා අතට දීලා හායි කියලා මිනිහා යන්න ගියා. ඒ සෙට් එකෙම හිටපු කට්ටියට. සේවයේදී මම මොනවද කිව්ව මං කොයා ඉතින් කතා කරා විස්තර කිව්වා. ඒගොල්ලෝ හිතන්නේ දැන් මේ විනාඩි 2කමාරක් මම කන්වර්සේෂන් එක තමයි ගියේ කියලා. එහෙනම් ඉතින් බොරු කරන්න අවශ්‍ය නැහැ. දැන් මම මේ ටිප්ස් ටික දන්නවා නම් ක්ලියර්ලි කතා කරන්න පුළුවන් නම් හරි ලේසියෙන් ෆොරේනර් කෙනෙක් වුණත් ඕන කෙනෙක් වුණත් ෆොරේනර්ස්ලා ස්පෙෂලි ඔය මම මෙඩිකල් ෆැකල්ටි එක හොඳට ෆොරේනර්ස්ලා දැන් UK වල මගේ යාළුවෝ ඉන්නවා ඕස්ට්‍රේලියාව වල ඩොක්ටර්ස්ලා නිව්සීලන්ත වල ඩොක්ටර්ස්ලා ඔය මයි ගෑට්‍රි ලියපු පොතෙත් ඒ ඩොක්ටර්ස්ලාගේ ෆොටෝස් ඇති. එයාලා හරි ෆ්‍රෙන්ඩ්ලි මාත් එක්ක මේ ටිප්ස් වලින් කතා කරාම කටියට හිතා ගන්න බෑ මේ ෆොරේනර්ස්ලා මාත් එක්ක මෙච්චර හිතවත් වෙන්නේ ලංකාවට ආවම කියලා. කලබෝඩ හොස්පිටල් එකේ මාත් එක්ක වෝඩ් රවුන්ඩ් යනවා එක එක රටවල වල ඩොක්ටර්ස්ලා ට්‍රේනින් ඩොක්ටර්ස්ලා ආවම ඒ තරමට ඉන්ට්‍රස්ට් එයාලා මගේ ළඟ ගොඩක් ෆොටෝස් ඇති. මේ ටිප්ස් වලින් කතා කරාම මේක තමයි රහස. හරි. ඔයාලත් එක්ක මම රහස ෂෙයා කරගන්නවා. ඉතින් මේ විදිහට තමයි ඕන කෙනෙක් එක්ක වට ෆ්‍රෙන්ඩ්ලි වෙන්න පුළුවන්. එතකොට each of these questions can be used to extend the conversation and learn more about the other person. The idea is to find a common interest. දෙන්නගම common interest. When they mention something that relates to you and your life, this gives you an opportunity to explore that topic more fully. තර ගොඩක් විස්තර කරන්න ලැබෙනවා අර common එකක් හම්බුනවා. So phase 4 එකේ දැන් අපි කතා කරා phase 1 එකේ start කරා elaborate කරා topic එක. Second, third extending the conversation with more questions අපි කතා කරා. Third one exploring a topic on an interesting part. අපි බලමු කොහොමද තව දුරට දැන් when your conversation arrives at a topic that you are comfortable then දෙන්නටම satisfaction හම්බුනොත් speaking about in English, then this is your chance to discuss it in more depth. ඔන්නවට දෙන්නගම common එකක් ආවොත් දැන් ඉතින් fire කරන්න chance එක. As an example, let's say that you discovered your conversation partner has a cat. You have a cat too. දෙන්නටම cat person ලා කියලා මෙහි ඉන්නවා. යාලා අපි හිතන cat වගේ නෙමෙයි. මෙහි cat person කියන්නේ මිනිහා ඒගොල්ලෝ පූසව බලාගන්න හරියට රජිනකට රජෙකුට සලකනවා වගේ තමයි. කිරි වර්ග 4ක් විතර මික්ස් කරලා තමයි දෙන්නේ. අදාළ අනුපාත වලින්. ඒ කිරි එකක් හරි අඩු නම් ඒ කිරි ටික මිනිහා බොනවා. පූසට දෙන කිරි ටික ක්වොලිටි වෙන්න ඕනේ. ඒ විදිහට cat person ලා කියන්නේ එතකොට cat ලා ගැන දන්න අය cat ලා කතා කරනවා අර සුයිට්ස් කියලා මේ ටීවී සීරීස් එකක් තියෙනවා. මෙහි චාල්ස් කුමාරයත් බලන එක ටීවී සීරීස් එකක් ඉස්සර කාලේ මාර ලස්සනයි. ඒක හොඳ ඉංග්‍රීසි තියෙන. පුළුවන් නම් ඒ ටීවී සීරීස් එක බලන්න සීරීස් 7ක් තියෙනවා. ඔයාලගේ ඉංග්‍රීසි টොප් ලෙවල් එකට එයි. ඒක හොඳට අහන් ඉන්නකොට සබ්ටයිටල් එක බලනකොට සුයිට්ස් කියලා මම ඔයාලට පෙන්නන්නම් Netflix එකේ. ඒක තියෙනවා next day එකෙත් මම පෙන්නන්නම් ඒක පොඩ. ඔයාලා ඒක නිකන් මතක කරගන්න cat person ලා කිව්වම මේ අපි හිතන විදිහේ මේ cat person නෙමෙයි UK වල. දැන් මෙහි බල්ලෙක් ගෙදර තියන් හිටියොත් එයාව එක්සර්සයිස් කරන්න නම් මෙහි ඔයාලට ඒක දඬුවම් හම්බ වෙනවා. අනිත් එක බල්ලා විද්දවන්න ඕනි. එතකොට එයාලා පාරේ යනකොට ජරා කරලා shopping bag එකේ ඒ ටික අරගෙන යන්න ඕනේ. ඒ වගේ policies කොටයි. එතකොට cat person ලා කියන්නේ හාත්පසින්ම වෙනස්. ගොඩක් rich අය ඉන්නවා ඒ වගේ. Time to show some photos of your cat on your smartphone. Or if the person mentions they are a vegetarian and you happen to be vegetarian. ඔයත් vegetarian එයාත් vegetarian නම් ඔන්න වැඩේ අල්ලලා යනවා. Now you have something in common. Why not ask about their favorite vegetarian recipe? Vegetarian recipe එක මොකක්ද? There are some sentences and phrases that may come in handy to dive in deeper with a topic. මෙන්න මම උදාහරණ ටිකක් දෙන්න. Really, I'm a vegetarian too. අන්න topic එකනේ. Vegetarian නේ common එක අහුනම ඒක වරහනට දාන්න පුළුවන්. What made you decide to stop eating meat? උතරාට what made you decide to කියලා වාගේ කෑල්ල දෙන්නට common හම්බෙච්ච කෑල්ල මෙතෙන් දාන්න පුළුවන්. මේවා නිකන් blank check වගේ තමයි. ඔයාලට කැමති දේවල් දාගෙන හදා ගන්න පුළුවන්. I love cats. In fact, I have two. උතරාට ඒ ටික දාලා වරහන තුල තියෙන වෙනස් කරන්න පුළුවන්. What type of cats do you have? The football is my favorite sport.
What team do you support? You're kidding. Driving a motorcycle as well. I drive a motorcycle as well. What type of bike do you have? ඔන්න ඔහොම කියලා දෙන්නගේ කොමන් එකක් හම්බුනොත් අනිවාර්යෙන් දෙකල්ලම දන්න එකක් නිසා පොයින්ට් එක තමයි third point එකට එනකන් ඔයා දැනගන්න ඕනි මොකද්ද common topic එක. ඒතර common topic එක දැනගත්ත ගමන් ඔයාලට ඉස්සරහට යන්න පුළුවන්. The idea here is to let them know you share a common interest. මතක තියාගන්න මේ fourth point එක බලන්න common interest එක share කරන්න. Then ask them to share more details. මේ tips පාවිච්චි කරලා ඔය දැන් foreigners ලෙනකොට ඔයාලා නිකන් try කරලා බලන්න ඕනේ නිකමට try කරලා බලන්න කොහොමද එයාලා මේක කරන්නේ. මට වීසා ගන්නත් ඔෆර් කරේ මෙහි UK වීසා ගන්නකොට මට ඔෆර් කරේ සෑම් කියලා මගේ යාළුවෙක්. එයා කලබෝල හොස්පිටල් එකේදී මට හම්බ වෙනවා යාළුවෙක්. එයා තමයි කිව්වේ අය මේ අපේ ගෙදරට එන්න මම එයාව දන්නවා. එහෙම කියලා මට වීසා ඔෆරෙන් ලෙටර් එකක් එයා ඊමේල් කරා අස්සන ගහලා. ඒතර වීසා දානකොට ඒ වගේ කෙනෙක් කවුරු හරි කෙනෙක් ඔයාට ලෙටර් එකක් දැම්මොත් ඔයා ලංකාවේදී අඳුරගෙන එහෙම ඉන්න කෙනෙක් මේ වගේ කතා කරලා හිතවත් වෙලා දැම්මොත් ඒක වීසා ඔෆිස් එකෙන් ඒ රටේ සිටිසන් කෙනෙක් ඔයාට එන්න කියනවා කියන්නේ යාලා අනිවාර්යෙන් වීසා එක දෙනවා. මොකද වීසා ගන්න එක නේ ලොකු ප්‍රශ්නේ. IELTS එකටත් වඩා අමාරු වීසා ගන්න එක. IELTS එක තිබ්බ පුළුවන් ටග්ගල ස්පොන්සර් කෙනෙක් හම්බෙච්ච ගමන්. මොකද ඒ රටේ කෙනෙක් කතා කරොත් දැන් මට ඇත්තටම වීසා මට ඒක නිසා නේ ડોක්ටර් කැටගරි එකනොත් හම්බ වෙනවා. නමුත් සැමුවෙල් ජැක් බ්ලූම් එයාගේ නම. එයා ලන්ඩන් ගිහලා අපි විද ෆොටෝස් මම Facebook එකේ දාලා දෙනවා. එයා මට ලෙටර් එකක් එව්වා. ටික දවසක් කල්බෝල හොස්පිටල් එකේ හම්බුනේ. හරිම හිතවත් වුණා. අපේ ගෙදරත් ආවා. අපේ ගමේ ගෙදර ගියා. අපේ ආච්චි අම්මත් එක්ක ඔය හදලා දෙන කෑම බීම කාලා තිබ්බා. කිරි පැණි ඒවා කාලා යට මාර හැපි. ඉතින් යාළුවට මෙහි තියෙන කෑම තියෙනවනේ අපි හොටෙල්ම යන්න ඕනේ නැහැ. ගෙදර තියෙන ඒවා අපේ අර අල වගේක් අපේ ආච්චි මොකද කරලා දෙන්නේ අර අල බහින අලයක් කොහමද යාට පේන්නම ඒක ගලවලා යාට කියලා ඉතින් දෙන්නට ආච්චිට ඉංග්‍රීසි තේරෙන්නේ නැහැ. මෙයාට සිංහල තේරෙන්නේ නැහැ. කොහමද දෙන්න හිනාවේ? මේව කළා ඒ අලත් අම්බලා දම්මලද කොහෙද මිනිහා මෙහෙ ඇවිල්ලා කියවනවා තාම මාර හැපි. ආයි දැන් යන්නේ ඉන්නේ ලංකාවට. දැන් මගේ අපි ගමේ ගෙදර මං හදන්නේ නේ. යාළුවා ඉන්න පුළුවන් විදිහට. එතකොට ඒ කන්වර්සේෂන් එකත් හිතවත් වුණාම යාළුවා හරි කැමති අපිව දැනගන්න. නමුත් සංචාරක අපේ රටේ සංචාරකයෝ කියලා ඒ කියන්නේ සංචාරකයේ ගයිඩර්ස්ලා යා කරන්නේ අරගොල්ලෝගෙන් ගසා කන එක. මට මේ ෆොරිනර්ස්ලා ගොඩක් හම්බුණා. යාළුවා ඉංග්‍රීසි සිංහල දන්නේ නැති නිසා මොකද කරන්නේ? සමහර දේවල් කඩෙන් ගිහිල්ලා ඉල්ලන්න එපා. ඔයා මේ ලංකාවේ මිනිස්සු කියන ඒවා මට මෙහි මිනිස්සු කියනවා. කඩෙන් ගිහිල්ලා ඉල්ලන්න එපා. මොකද ඔයා ෆොරිනර් කෙනෙක් නිසා එයා ගාන වැඩිපුර කියනවා. ඒක නිසා ඔයා ඉල්ලන්න එපා මං හරහා ගන්න කියලා. සංචාරකයෝ ඒ වගේ මේ සාමාන්‍ය මිනිස්සුන්ට කන්වර්සේෂන් හදා ගන්න දෙන්නේ නැහැ. ඒකට මේ ටිප්ස් පාවිච්චි කරලා ඔයාලා try කරලා බලන්න practically කොහොමද කියලා. The idea here is to let them know they share common interest and then ask them to share more details. Remember to talk about the other person more than yourself. Conversation එකක් if you want to maintain a conversation or a conversation එක දිගට අරගෙන යන්න ඕනේ නම් you have to talk about the other person more. ඒක තමයි ආර්ට් එක. ඔයාට නම් ඔයාගේ conversation එක අරන් යන්න ඕනේ. ඔයා ගැන කියනට වඩා අනිත් කෙනා ගැන අහන්න. For example, instead of going off on a long tangent about your favorite recipe, ඔයාගේ favorite recipe ගොඩක් කියනට වඩා ask them for theirs. එයාගේ ඒවා අහන්න. මොකද ඔයා තමයි මෙතන conversation එක අරන් යන්න හදන්නේ. ඔයාට තමයි මේක ඕනේ. It shows that you are truly interested in getting to know them and they will be more open to continuing the conversation. එතකොට අනිත් කෙනා ගැන අහන එක යාට කතා කරන්න ඉඩ දෙන එක තමයි මේකේ ආර්ට් එක. අපි යමු fifth part එකට. පළවෙනි එක කතා කරා starting the conversation, second එක elaborating on a topic, third one extending the conversation with more questions, fourth one exploring a topic further, fifth one asking for options. Everyone has an option on something and many people like to share them with others. Here are some questions you can ask to get the other person's view on a situation or topic. I don't know, what do you think? මේ විදිහට අහලා ඔයාට අනිත් කෙනාගේ අදහස අහන්න පුළුවන්. Has that been your experience too? ඒක ඔයාටත් ඒ වගේ දෙයක් වුණාද? Has that ever happened to you? ඔයාටත් එහෙම වුණාද? ඔයාටත් ඒ වගේ අත්දැකීමක් තියෙනවද? ඔයාටත් එහෙම වුණාද? Why do you think that is the case? ඇයි ඔයා එහෙම හිතන්නේ? ඒක තමයි ප්‍රශ්නේ. Is that a good idea or bad thing?
අන්න ඔහොම කරලා මේ කරන්නේ මේ ප්‍රශ්න ටික උන් ඔක්කොම කරන්නේ. ඔයා අනිත් කෙනාට chance එක දෙනවා කතා කරන්න. ඒක තමයි මේකෙන් ඔයා කරන්නේ. right. right. Just give me a second. right. එතන අපිට අපි කරමු. එතකොට මේ questions type examples වලින් ඔක්කොගෙම කරන්නේ ඔයා අනිත් කෙනාට දෙනවා. ඔයා දැන් කියන්න ඔයාගේ විස්තර ටික. එතකොට එයා කතා කරනකොට එයා කැමති. මොකද ඔයා තමයි conversation එක අරන් යන්න කැමති කෙනා. ඔයාට තමයි අවශ්‍ය. එතකොට අනිත් කෙනාට chance එක දුන්නම එයා කැමතියි කතා කරන්න. Once people start sharing their opinion, you open up the door for a whole new area of conversation. ඔයා මේ option එක දීලා එයා opinion එකක් open කරන්න ගත්තොත් එතකොට ඔයාට දිග conversation එකකට යන්න 100% area එක open වෙලා තියෙනවා. Just be careful not to probe too far into sensitive topics such as politics or religion. Religion, politics වගේ sensitive area එකට යන්න එපා. මොකද අන්තිමට දෙන්න තරහ වෙලා තමයි නතර වෙන්නේ. ඒක කියනවා හතරක් කතා කරන්න එපා. මොකද religion, women, politics තුනයිද කොහෙද නේ? women, religion, politics ගැන කතා කරන්න එපා. එහෙම එකක් නෑ. professional විදියට ඔයාලට ඕන එකක් යම්කිසි level එකකට කතා කරන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නෑ. right. next one. change in the topic. දැන් අපි කතා කරා පළවෙනි එක be friendly. sorry. starting the conversation අර ඒ මුල් fear එක නැති කරගන්න එක වෙනයි. මේ continue කරන්නේ. start the conversation. elaborating on a topic. Extending the conversation with more questions. Exploring a topic further. තව මේවා කරා ඊට පස්සේ පස්වෙනි එක asking for options. එතකොට also opinion අදහස්. අදහස් ඇහුවට පස්සේ තව ලොකු area එකකට වට යන්න පුළුවන්. The sixth one, change in the topic. කොහොමද දැන් ඔයා topic එක change කරලා දැන් එයා full sensitive ගිහලා අඬන්න කිට්ටු වෙලා නම් දැන් මේ කොල්ල මෙතන ඉන්න කොල්ල දැන් මෙයාට කියලා දැන් වැඩේ හරියන්නේ නැත්නම් දැන් කොහොමද මෙයාගේ හිත රිදවන්නේ නැතුව මේ කොල්ලගේ හිත රිදවන්නේ නැතුව වෙන topic එකකට shape එක යන්නේ කොහොමද? ඔකත් එක ආර්ට් එක. අනිත් පැත්තටත් එහෙම vice versa. Change in the topic. Sometimes a conversation can start to fade and you find things are winding down. Then things හරියන්නේ නැහැ වැඩේ කියලා වෙගෙන යන්නේ කියලා. If you sense your conversation partner is losing interest, then එයාට එපා වෙගෙන යන්නේ in talking about your impressive collection of snow globes. මොනවා හරි අපේ snow globes ගැන collection එකක කැමති නැහැ. It's probably time to change the topic. දැන් ඔයා කියන එක ගැන පොඩක් interest අඩු වෙගෙන යනවා නම් topic එක change කරන්න. Here are some ways you can switch to other topics. That reminds me කියලා. That remind me that කියලා අපි හිතමු that remind me some chocolate I have eaten before කියලා. chocolate එක ගැන. That remind me one person I have met in some other place. අන්න එහෙම කියලා යන්න පුළුවන්. Oh hey, did you hear that? අන්න මොකක් කරේ ඇහුණා. Did you hear that? I heard that කියලා මොකක් කරේ. එහෙම කියලා topic එක smoothly වෙනස් කරන්න පුළුවන්. Speaking of horses, I found of that කියලා ඔන්න ඔයාලට වෙනම topic එකක් මේ වරහන් ඇතුළට දාලා topic එක. ඒක ගැන කතා කරන්න පුළුවන්. smoothly අර topic එක වෙනස් කරන්න පුළුවන්. මේවා scientifically proven කරපුවා. මේවා පාවිච්චි කරලා මිනිස්සු වැඩ ගන්න ගොඩක් අය ඉන්නවා ලෝකේ. ඒතර ඔයාලත් බලන්න මේවා පාවිච්චි කරලා තමන්ගේ targets වලට යන්න. Or if you want to make a more abrupt change. ඔයාලට එකපාරම දැන් අනම්මනම් මේවා කර ඉන්න වෙලාවක් නැහැ. දැන් ඔයාලට එකපාරම දැන් මේක වෙනස් කරන්න ඕනේ. දැන් අර කැමති shape එකේ ටක් ගාලා kindly you can just say indirectly with කෙලිම කියන්න බලන්න. Okay. I'm totally changing the topic now. දැන් මම totally topic එක change කරනවා. But I was wondering කියලා ඔන්න ඔයාලට topic එක දාන්න පුළුවන්. නැත්නම් කියනවා now to go off topic but I recently heard that කියලා ඒ විදිහට යන්නත් පුළුවන්. ඒතර මේ මොන ක්‍රමයකින් හරි ඔයාලට එයා boring වෙගෙන යට interest නැත්නම් ඔයාලට topic එක වෙනස් කරලා යන්න ක්‍රමයක් තමයි මේ කියන්නේ. තව දුරටත් conversation එක ඇදගෙන යන්න. මාර interesting ක්‍රමවේදයන්ට තමයි මෙයා කියන්නේ. ඒතර ආයෙ මම නිකන් ආයෙ මතක් කරනවා. එක start කරා conversation, දෙක elaborating on a topic, තුන extending the conversation with more questions, හතර explore topic further, common interests එකක් හොයාගන්න, asking for option එකක් හොයාගත්තොත් එයාගේ opinion එක asking for opinion එකක් හොයාගත්තොත් එයා ඒ ගැන ගොඩක් වෙලා කියනවා අනිවාර්යෙන් ඇදගෙන යනවා. ඊළඟ එක change in the topic. smoothly ඔයා change කළ topic එක තව එකක් හොයාගන්න තියෙනවා මේ පැත්තෙන් අරගෙන. next one, inviting your conversation partner to talk longer.
කොහොමද අපි ඒක කරන්නේ? After about 10 or 15 minutes, it's worth checking that your conversation partner wants to continue talking. Get confirmation that they want to be in the conversation so you can be sure they aren't just being polite. ඒ කියන්නේ මිනිත්තු 10ක් 15ක් කතා කරාට පස්සේ තව ඇදගෙන යන්න ඕන තමයි ඉතින් මේක කරන්නේ. එයාට කතා කරන්න ඕනද කියලා දැනගන්න කන්ෆර්ම් කරගන්න එක හොඳයි. Here are some questions you can ask to see if it is possible to maintain a long talk. I'm not keeping you from something, am I? මම ඔයාව මොනවා හරි දෙයකින් තියාගන්නවද මෙතන? තියාගන්නවද? am I? question form එකෙන්. එනවා දැන් දෙන්නම කතා කර කර ඉන්නවා. දැන් එයාට කොහේ හරි යන්න තියෙන එකක් තමයි දැන් මේ තියාගෙන ඉන්නේ. හැබැයි මෙයා තව පොඩ polite විදිහට අහනවා. am I not මම ඔයාව මොකකින් හරි තියාගන්නේ නෑ නේද? ඒක මෙහානේ. am I not keeping you from something? මොකකට හරි යන එක නවත්තගෙන මම මේ තියාගෙන ඉන්නව නෙවෙයි නේද? අන්න ඒව polite විදිහට අහන්නේ. ඒක ලස්සන පැන්න එක. Sorry for taking up so much time of your time. So much of your time. Do you need to take off? ඔයාට දැන් ඇතිද? ඔයා දැන් යනවද? sorry මෙච්චර වෙලාවක් කාලය ගත්තට sorry. ඔයාට දැන් යන්න ඕනේද? ඒ වගේ අහන්නත් පුළුවන්. I just realized you are probably in the middle of something. Do you have time to chat? මට නිකන් තේරෙනවා දැන් මොකක් හරි මැද මොකක් හරි දෙයක තමයි ඉන්නේ. ඔයාට දැන් තවදුරටත් කතා කරන්න ඕනේද? Let me know if you need to get going. මට කියන්න ඔයාට යන්න ඕනේ නම් I don't want to take up all your time. මට වගේ ඔක්කොම වෙලාව ගන්න ඕනේ නැහැ. මට කියන්න. එතකොට මෙහෙම කිව්වට පස්සේ යහන මිනිස්සු හරි friendly. එයා මොනවා it's okay මොනවා හරි කියනවා. ඇත්තටම යන්න ඕන නම් ඒකත් කියනවා. එතකොට කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. Conversation maintain කරන් යන්න පුළුවන්. මම ලස්සන tips එකක්. Inviting your conversation partner to talk loudly. These sorts of expressions show that you are being considerate of your conversation partner's need. එතකොට අනෙක් කෙනා ගැන හිතනවා කියන එක මේවා කරන්න හොඳ point එකක් තමයි මේක. Right. Next one. Closing the conversation. එතකොට conversation එකක් ඉවර. එහෙම කියලා දැන් මෙයා යන්න ඕනේ කිව්වොත් ඒක close කරන්න ඕනේ. මොකද නැවත හම්බුනාම කතා කරන විදියට. එතකොට conversation එක close කරන්නේ කොහොමද කියලා හරියට අපි කියන්න. කොහොමද කරන්නේ? Part of being a good conversationalist is knowing when to stop talking. කොයි වෙලාවෙද නවත්තන්න ඕනේ කියලා දැනගන්නවා. When the conversation ends, කොයි වෙලාවද ඉවර කරන්නේ? Find a way for them to get in touch with you in the future. අනාගතේ වත් එක ආයි touch එකේ ඉන්න ඕනේ විදිහට කොහොමද හදන්නේ? If you feel like they might want to chat again, you can give them an opportunity with some of these phrases. ආයෙත් එක්ක කතා කරනවා නම් මෙන්න මෙහෙමයි conversation එක ලස්සනට ඉවර කරන්න කියලා තමයි මෙයා කියන්නේ. Well, හොඳයි. Well කියන්නේ හොඳයි. මේක පුරුදු කරන අපි දැන් IELTS speaking training the next week එකේ ඔයාලා Mr. අසංකට කියලා time එකක් book කරගන්න. ඔයාලගේ conversation training වලට time එකක් දෙයි. එයා busy හිටියොත් ඔයාලා කරේම මට message එකක් දාන්න. මම දැන් මේ session එක ඉවර වෙද්දී ඒක introduce කරලා දෙන්නම්. speaking training session එක. මේ week එක දැන් Sunday වල මම passive voice කතා කරනවානේ. passive voice කතා කරලා පස්සේ Monday වල ඉඳලා මම grammar පොත කතා කරනවා. grammar පොත අනිවාර්යෙන් කරගෙන යන්න ඕන නිසා දැන් මිස් වෙච්ච එකත් එක අපි session 6ක්වත් ඒ කියන්නේ පැය 3ක්වත් අපේ grammar sessions කතා කරන එකයි Monday ඉඳලා ඊට අමතරව ඔයාලා වෙනම individually one by one train කරනවා මම මේක register වෙන හැම කෙනාම one by one train කරනවා real English කියන software එකෙන්. එතකොට ඒකෙන් software එකෙන් practice කරනවා ඔයාලා IELTS exam එකට live ගිහිල්ලා වගේ වට experience එකක් එනවා. ඔය speaking එක හොඳට හරියන්න පටන් ගන්නවා. ඒකට ඔයා time එකක් book කරගන්න අපේ official time එක නෙමෙයි වෙන time එකක් දවල් 10:00 පස්සේ. කියන්නේ මට මෙහෙ ලංකාවේ වෙලාවයි ඉංග්‍රීසි වෙලාවයි දෙක adjust කරලා ගැලපෙන time එකක් බලලා අපි book කරලා දවසට එක්කෙනෙක් හෝ දෙන්නෙක් මම training කරනවා. training session එකක් අඩුම තරමේ කරන්න ඕනේ මුලින් ඊට පස්සේ exam එකේ training session එන්නේ කොහොමද කියලා මම කියනවා. ඒක මම software එකත් එක්ක කතා කරන්න මේක ඉවරලා තව පොඩ්ඩකින් දැන් මේ closing conversation ගිහලා තව ඉස්සරහට මේක තියෙනවා. group conversation එහෙම තියෙනවා මම ඒ ටික අද යන්නේ නැහැ. මම මෙතනින් ඉවර කරනවා closing the conversation කියන එක මම ඉවර කරලා පොඩි summarize කරනවා අපි කට්ටියත් එක්ක ඊට පස්සේ මම කියනවා මගේ software එකෙන් training කරන කෑල්ල.
Right. Phase A, closing the conversation. Part of being good conversation කියන්නේ නවත්තන හැටි. ඒතර ඒක well. ඒතර මට මතක් වුණේ well කියන එක feeling word එකක්. අර හිටන් කියන්නේ මෛත්‍රී පාලසිරිසේන හිටන්. හිටන් කියන තේරුමක් නෑ. ඒක feeling word එකක්. එයා කතා කරන එක මැදින් අර හිටන් කියලා කියන්නේ. ඒතර ඒ වගේ දැන් IELTS exam එකේ ඔයාලට එකපාරට හිතා ගන්න බැරි වුණොත් ආන්සර් එක ඔයාගෙන් අහන ප්‍රශ්නයක්. ඔයාලට හැබැයි පොඩ්ඩක් හිතන්න ඕනේ. ඒක එකපාර කියන්න බෑනේ ගොඩක් දේවල්. well අන්න පොඩි කාලයක් ගන්න පුළුවන් හිතන්න. let me think. එහෙම කියලා හිතන්න පුළුවන් නේද? That's an interesting question. ඒක හරි interesting ප්‍රශ්නයක් කියලා අන්න ඔයා හිතන්න කාලය ගන්නවා. එහෙම ගන්න tips තියෙනවා. well well කියන එක කියන්නේ ලොකු කැලක්. ඒතර well කියන එක එහෙම කියලා එක දැක්ක මතක් වුණා. well if you ever want to chat again. හොඳයි. ඔයාට ආයි chat කරන්න අවශ්‍ය නම් I'm usually here every Monday afternoon. ඔයාට ආයි කවදාද chat කරන්න අවශ්‍ය නම් මම Monday හවසේ හැමදාම මෙතන ඉන්නවා. ඔන්න යාට दोनों tip. Let me give you my email address. If you are ever in the area again, it would be great to meet. Feel free to call me. If you want to hang out, here I will give you my number. ඔය තුනෙන් කැමති එකක් කියලා ඔයාට පුළුවන් එයත් එක්ක further context තියාගන්න. එහෙම නැත්නම් and remember to make them feel appreciated too. හැම වෙලාවෙම මතක තියාගන්න අනිත් කෙනාව appreciate කරන්න එක හරි හොඳයි. හොඳ දේවල් වලට. I really enjoyed our chat. Thanks so much. UK වල train කළා තියෙන අනිත් කෙනාව appreciate කරන්න. ඊතරම good morning කියලා thank you for coming. එක තියෙනවා. I really enjoyed our chat. Thanks so much. It was really nice to meet you. ඊතරම nice හමු වෙන්න. I had a great time talking with you. Hope to see you again soon. ඔය ටික කියලා යට appreciate කරන්නත් අමතක කරන්න එපා. ඔය ටික තමයි අද මම කතා කරන්න යන්නේ. ඊටර ටික පස්සේ දවසක් කතා කරමු. එතකොට මේකේ අපි පොඩි summary එකක් ගන්නවා. කතා කරන එකේ fear එක නැති කරගන්න steps 5ක් අපි කතා කරා. Be friendly, take the pressure off, remember the world doesn't revolve around you, be honest, avoid calls of questions. එතකොට ඒ ටික අපි කතා කරලා අපි ඊට පස්සේ ගියා ඒ conversation එක පටන් ගන්න step 8ට. Start of speaking. That is starting the conversation, elaborating on a topic, extending the conversation with more questions, exploring a topic further, ask for options, changing the topic, inviting for your conversation partner, talk longer, closing the conversation. මේ අටම ගැන අපි කතා කරා. මේව හොඳට පාඩම් කරලා තියාගන්න. මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් මට දැන් මැසේජ් කරන්න, අහන්න, කතා කරලා අහන්න. කිසි ප්‍රශ්නයක් නැහැ. මම පෙන්නන්නේ නැහැ මගේ software එක ඔයාව training කරන එක. දැන් ඔයාලා එකෙන් book කරන්න time එක book කරලා කට්ටියම එක session එක ගානේ කරන්න මම හැමෝටම personally ඒව record කරනවා one by one එක්කෙනාව train කරන software එකෙන්. මේක තනියෙන් සල්ලි වලට ගන්න බැරි software එකක්. ඒක companies වල issue කරන එක. ඔයාලා දකින්නත් ඇති ඒක දකින්න ඇති මේ සමහර විට මොකෙන්ද මේ මගේ YouTube channel එකේ තියෙනවා. මම පේන YouTube channel එකේ videos තියෙනවා ඒකෙන් training කරන ඒවා. ඒක තමයි මේ course එකට අනන්‍යතාවය ලංකාවේ අයට නැති මට විශේෂයෙන් මම තියාගෙන ඉන්න එකක්. මේක ඇත්තටම ආණ්ඩුවෙන් හරියට නම් හැමෝටම දෙන්න ඕනේ ස්කෝලවල වලට මේ software එක. මේකේ මම මේකේ ඔයාලා කියන්නේ IELTS preparation ඊට කලින් මම පෙන්නලා ඉන්නම් ඔයාලගේ exam එකේ මේක හැමෝම ලියන්න. මේ තියෙන ඔයාලගේ exam එකේ මට එන result එක. එතකොට හැමෝම මේ තියෙන result sheet එක ඔයාලගේ batch 1 එකේ test එක ඇති ඒ ටික බලන්න බලන්න. ඔයාලට පේන්නේ නැහැ නේ. right. ඔයාලට ඒක පේන්නේ නැහැ. පොඩ්ඩක් මම හරි ගස්සන්න. right. ඔයාලට පේනවා ඇති මේ ඔයාලා online test එක කරාට පස්සේ මට එන screen එක මේකේ තියෙන ඔයාලා කරපු test result ලකුණු ටික. මේ ලකුණු කට්ටිය ඊළඟට next test එක මම එතකොට Monday link එක දෙනවා. එතකොට කරන්න මේ සමහර අය මැදින් නවත්තපුවා තමයි බින්දුව වැටෙන්නේ. test trial එකක් කරා අසංකර කාගේද ප්‍රශ්නයක් ඇති වෙලා ඒකට විසඳන්න.
එතකොට මේ ලකුණු වැඩි කරගන්න ඊළඟ එකේ මම අතර next එකේ ඉඳන් මම ලකුණු ටික ඔයාලට දාන්නම් group එකට. කට්ටියගේ ලකුණු. එතකොට එන්න first එකට වඩා next එකේ ලකුණු ටිකක් වැඩි කරගන්න බලන්න. එතකොට මම දැන් ඔයාලට කියලා දෙන්න හදන්නේ software එකෙන් කොහොමද ඔයාලව training කරන්නේ. ඔයාලා ඒකේ time එකක් book කරලා එන්න ඕනේ. time book කරන්න. මේ තියෙන software එක. මම share කරන්න. right. දැන් ඔයාලා software එක පේනවා මේකේ IELTS preparation B2 නෙමෙයි මම B1 level එකට යනවා. A2 එකේ තියෙනවා දැන් A2 එකේ කරන්න පුළුවන්. ඔයාලා අලුතෙන් course එකේ යනවා. මම A2 එකේ videos තියෙනවා. ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. උදාහරණයක් විදිහට ගත්තොත් all activities වල මම speaking නෙමෙයි focus කරන්නේ. ඒත් speaking training කරනවා නම් මේ වගේ එක session එකක් අරගෙන study එක ගැන music ගැන nature money celebration එහෙම ඔය වගේ කැමති topic එකක් මම ඔයාලව training කරනවා. එකක් කරනවා එක්කෙනෙකුට training කරන්න 1.5 hours වගේ යනවා. එතකොට ඒක time එකක් book කරලා ඔයාලගේ training session එකක් කරන්න. ඒක මම උදව් කරනවා. ඊට පස්සේ කලින් training කරපු sessions එක දාලා ඒකේ topics ඔක්කොගෙම අපි ඔයාලට randomly එකක් ගෙන ඉදිරි exam එකක් viva exam එකක්. දැන් අනිත් exam එකේ listening and reading check කරන්න අපේ online අපි තියෙන exam එකේ speaking part එකට මම මේකෙන් exam එකක් හදනකොට ඔයාලා book කරන්න time එකක් කට්ටිය එතකොට group එකට දෙන්න. So will you inform us the separate date and time for before that individual convocation? Right. අපි මෙහෙමයි. දැන් ඔයාලට පහසු time එකක් තමයි ඔයාලා book කරගන්න ඕනේ. ඒකයි. ඔයාලා පහසු time එකක් කිව්වට පස්සේ මම ඒකට time එකක් right. conversation. සිතාර conversation කියලා කියන්නේ ඔයා අදහස් කරේ මේ software එකේ training කරන එකටද? right. එතකොට software එකේ training කරන එකට මම කලින් time එකක් දෙන්නේ මොකද මේ ඔයාලට පහසු time එකක් තමයි මම දෙන්නේ. ඔයාලම මට කියන්න මට මේ time එකට පුළුවන්. එතකොට මේ හවස් වරුවක එතකොට මෙහි 12න් පස්සේ මට පුළුවන් මේක කරන්න. ඔයාලට හැම පැත්තෙම පහසු විදිහට තමයි මම මේක හදලා තියෙන්නේ. ඉස්සරහට තමයි පොඩ්ඩක් විදිහට time දීලා කරන්න වෙන්නේ. ඒතර මේ software එකෙන් මම ආව training කරනවා. ඔයාලට මේකෙන් training කරපු videos YouTube channel එකට ගිහිල්ලා බලන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මොන වගේ ඒවටද ඔයාලා මුණ දෙන්න යන්නේ කියලා. එතකොට එකෙන් ඔයාලගේ speaking part එක ගොඩාක් දියුණු කරගන්න පුළුවන් professional level එකට. එතකොට ඒකෙන් test ටිකයි අපේ grammar sessions ටිකයි අනිත් ටික යනකොට මාසයේ අවසානයේ හොඳ knowledge එකක් එනවා. එතකොට මේ Monday මම ආයි test එක link එක දෙනවා. ඊළඟ Monday link එක දෙනවා. එතකොට ඔයාලා ඒකෙත් ලකුණු 4 ගන්න. right. වෙන මොනවා හරි ප්‍රශ්න තියෙනවද? අද session එක ඉවර කරන්න කලින්. මොනවා හරි ප්‍රශ්න තියෙනවා අහන්න. message එකක් හරි දාන්න. hello sir. සමිත් තියෙනවා නේද? සර් අර මේ මුලින් මට සර් දුන්නේ මේ වෙබ් ඇඩ්‍රස් එකක් මේක මේ කෝස් කරන්න පුළුවන් කියලා එක මේ යුනිවර්සිටි වල ඔව්. ඔයාලට ඒක සර් බලන්න. ඒක මේ ඔව් ඒකට කොහොමද ජොයින් වෙන්නේ සර් ඒකේ පේමන්ට්ස් කරලා මේක පොඩ්ඩක් පොඩ්ඩකින් මොකක්ද ඒක තිබ්බ වෙබ්සයිට් එක පොඩ්ඩක් මේකත් අද රෙකෝඩින් එකට මම කට්ටි කාර්ය ප්‍රයෝජනවත් තියෙන්නේ. පොඩ්ඩක් ඉන්න මම ටග් ගාලා දෙනවා. මට සර්ටිෆිකේට් එකත් එක්කම කෝස් එක කරන්න. මම දන්නේ සමිත් හිටිය කියලා ක්ලාස් එකේ. මම බලුවා ෆස්ට් බෙන්ච් එක ගොඩක් අය හිටියේ නෑ ඒකේ. සමිත් තමයි කලින් ක්ලාස් එකේ වැඩිම ලකුණු ගත්තේ සර්ටිෆිකේට් එක. Okay. right. මේ තියෙන වෙබ්සයිට් එක බලන්න.
පේනවද කියලා. පොඩ්ඩක් ඉන්න. Alright. Read.k jobs होते हैं. මේකේ job search කරන්න පුළුවන් එක official site. මේ තියෙන website එක මේකේ බලන්න දැන් මේ job site එකේ තියෙන. දැන් ඔයාලට jobs ඕන නම් මෙතනින් හොයන්න පුළුවන්. courses ඕන නම් මේ උඩ කැලෙන් courses select කරන්න පුළුවන්. සමිත් වගේ interesting area එකක් මොකක් කරලා තියෙනවද? ඕක මේ මම ඕක ඇත්තටම මේ නිකන් මම මේ ජොයින් වෙලා බලන්න හැදුවේ මේ නිකන් ඕක තියෙනවා ඉංග්‍රීසි අපි ගහන්නේ මොකක් කර එක. ඉංග්‍රීසි ටීචින් කියලා එකක් තියෙනවා නේද සර්? ඔයාලට ඉංග්‍රීසි ටීචින් ඕන නම් නොමිලේ කරන එකක් තියෙනවා UK වලට මේ වීසා ඔෆර් කරන එකක්ම තියෙනවා. මේ ඒගොල්ලෝ මේ අර UK සෙටල් වෙන්නත් ඔෆර් කරන මේකක් වගේ ඊමේල් ඇඩ්‍රස් එක දාලා රෙජිස්ටර් වෙන වෙබ්සයිට් එකක් තියෙනවා. ඒක මං අර මගේ ෆස්ට් වීඩියෝ එකෙත් කරා. මට දාන්නකො එහෙම වුණොත් ඒක කියලා මම ඒ ටික විස්තර ටික දාන්නම්. මේකේ තියෙන ඕක පහළ තිබුණා සර් මම දැක්කා. එතකොට ඔන්න ඕක. teaching English 120 මේක ඔයාලට ගන්න පුළුවන් $12 නේ. $12 කියන්නේ රුපියල් කීයද 4000ක්ද 4000ක් 4200ක් ඒ වගේ. වගේ වෙන්නේ. ඔව් සර් ඕක මම දැන් මේ ජොයින් වුණා මේ ක්ලික් කරලා ඊට පස්සේ මේ පේමන්ට් එක කරන්න දෙන්නේ නැහැ. මගේ ප්‍රශ්නයක් තියෙනවා. ඒකයි මේ වෙස්ටර්න් යුනියන් හැබැයි ක්‍රෙඩිට් කාඩ් පුළුවන් පේමන්ට් කරන්න. ඔයාලට මොකක් කරේ වෙන කාඩ් එකක් යූස් කරලා බලන්න. බැරිම වුණොත් වෙස්ටර්න් බෑනේ ඔන්ලයින් එකේ මේකට පේ කරන්න. ඔයා සමහරලාට අර පවුන්ඩ් වලින් පේ කරනකොට පොඩි මේක එහෙනම් ඔයාලට බැරි වුණොත් කියන්න මම ඒකට සපෝට් එකක් දෙන්න. මගේ පවුන්ඩ් account එකක් තියෙනවා. මේකේ ඔයා පේමන්ට් එකේ අවුලක් ආවා කියලා තමයි ඔයා කියන්නේ. සර් මේ පේමන්ට් එකේ පොඩ්ඩක් කවුනක් ආවා. ඔයා එක මට ආවොත් දාන්න මම එහෙම ඔයාලට සපෝට් එකක් දෙන්නම්. මේකේ එකක් දෙයක් කරලා බලන්න. 650 hours courses නේ. මේක ඔන්ලයින් ජොබ්ස් ගොඩක් හොයාගන්න පුළුවන්. මේ සර්ටිෆිකේට් එක ගත්තමත් එයාලා ජොබ්ස් එහෙම ඔෆර් කරනවා අපිට රට ගොඩක් අයට උගන්වන්න එක ඒකට සෙකන්ඩ් ලැන්ග්වේජ් විදිහට 1-to-1 ටියුටර්ස්ලා විදිහට. වෙන මොනවා හරි ක්වෙස්චන්ස් තියෙනවද? තව එකක් තමයි ප්‍රදීප් කරනවා කිව්වා සෙෂන් එකක් ගෲප් එකේම අයට අපේ ෆස්ට් බැච් එකේ කෙනෙක්. එයා ප්‍රසන්ටේෂන් එකක් කරනකො ඉංග්‍රීසි වලින් කට්ටියටම ඉන්ටරෙස්ටිං ටොපික් එකක් next week වල මම ඒකේ දානම් විස්තර ඉස්සරහට group දෙකම එකට join කරලා මේ community එකක් කරලා මම ඒක දානවා. ඒතකොට කට්ටිය ඉස්සරහට presentation කරනකොට කරන්න පුළුවන්. සමිතත් පුළුවන් එයාගේ interesting area presentation එකක් කරන්න. අසංකටත් පුළුවන් අපේ first batch එකේ අයට chance එක තියෙනවා කට්ටියටම English වලින් presentation කරන්න. එතකොට ප්‍රදීප් එක පළවෙනි එක බාරගත්තා. යාද නැහැ ක්ලාස් එක මම. right ආපු නැති අය recording එක බලන්න. කට්ටියම ඇඩල්ට්ස් ක්ලාස් එකක් ඉඳ ඔක්කොම එක දවසේ ගෙන්න ගන්න අමාරු එක අයට වැඩ මන් දන්නවා. නමුත් වීඩියෝ එක බලලා හරි කොහොම හරි කන්ටිනියු කරන්න. සමිත් මොනවා හරි තිබ්බොත් ඔයා මට ටෙක්ස්ට් කරන්න. මම මේකේ පේමන්ට් එක එවලක් නම් මම ඒක සෙටල් මේව කරලා මොකද සෝට් අවුට් කරලා දෙන්න නේද? ඕකේ සර්. thank you සර්. ඒ වගේ හැමෝම try කරන්න. මොනවා හරි ප්‍රශ්න තව තියෙනවා නම් අහන්න. next day එකේ මම කියනනම් අර මේ ඉංග්‍රීසි ඉගෙන ගන්න එකටයි අනිත් එක මොනවද UK වලට එනවා settling visa වලට support කරන organizations තියෙනවා. ඒ organization එකේ website එකක් තියෙනවා. ඒක ඔයාලගේ email එක ගහලා පිටරට කෙනෙක් නම් ඔයාලට වෙනම register වෙන්න පුළුවන් website එකක් තියෙනවා. UK වල මේකක්. Northern Ireland කිට්ටුව තියෙන මේකක් මම දැක්ක තියෙනවා. ඒකත් මම next day එකේ කියලා දෙන්න. ඒ කියන්නේ හෙට මම passive voice කතා කරනවා. එදාට හැමෝම එන්න බලන්න. අලුත් class එකේ අය. හැමෝටම good night. මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් තාමත් අහන්න විනාඩියක් තියෙනවා. මේ නැත්නම් මට message එකක් දාන්න.
සහන් මොනවද ප්‍රශ්න තියෙනවා? right. එහෙනම් හැමෝටම good night. Good night, sir. Right, sir. Right, sir. Good night.